everyone, welcome back to my YouTube channel She Vibes. ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන cooking video එක. ඔයාලා ආස කරන කකුලුව curry එක නැත්නම් crab curry එක කොහොමද ගෙදරදී ලේසියෙන්ම හදාගන්නේ කියලා කියන්න. ඉතින් ඊට කලින් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනට ගිහින් subscribe කරලා එන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. අපි බලමු අපිට මොනවද ඕන වෙන ingredients කියලා. අනිවාර්යයෙන්ම කකුලෝ ඕනනේ. මේ තියෙන්නේ සුද්ධ කරලා ගත්ත කකුලෝ. මම මේ දෙන්නෙක්ට අවශ්‍ය ප්‍රමාණය තමයි හදන්නේ. කකුලෝ මෙතන 3 දෙනෙක් ඉන්නවා. මේක හොඳට සුද්ධ කරගන්න ඕනේ. ඕගලන්ට ඕන එකේ අඬු වෙන වෙනම කඩා ගන්නත් පුළුවන්. ඊළඟට ඕනේ සුදු ලුණු ග්‍රේට් කරලා මම ගත්තා. රට ලුණු එක ගෙඩියක් ගත්තා ලියලා. ඊට පස්සේ ආයි කරපිංච ගත්තා, රම්පේ, ආයි ඉඟුරු ග්‍රේට් කරලා ගත්තා. ඊට පස්සේ අමු මිරිස් කරල් දෙකක් විතර ගත්තා. ආයි තක්කාලි ගත්තා. අපිට එතකොට ඕනේ දියකිරි, මිටිකිරි. මේ දෙකේම වෙන වෙනම දියකිරි, මිටිකිරි දාගෙන තියෙන්නේ අවශ්‍ය ප්‍රමාණයට. ඕගලන්ට ගොඩක් හොදි ඕනනම් ග්‍රේවි විදියට ඕනනම් කිරි ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. ආයි කුරුඳු පොතු මම ගත්තා. ආයි කරාබු නැටි, එනසල් ඒව ඔයාලා කැමති නම් ගන්න පුළුවන්. ආයි ලුණු ඕනේ. පොල් තෙලුත් ඕනේ. අපිට තව 3-5 ಜಾති ටිකක් ඕන වෙනවා. ඒක මම උයන අතර කියන්නම් මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. හරි මේකේ පේන විදිහට අපි හොඳට කකුල සුද්ධ කරගන්න ඕනේ. අපිට මේක කටරයකින් වෙන වෙනම කෑලි කඩා ගන්නත් පුළුවන් ඔයාලට ඕන නම්. අපි මුලින්ම පෑන් එක ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගමු. ටිකක් ඉඩ කඩ තියෙන භාජනයක් ගන්න. මොකද කකුලු අඬු දිගයිනේ. ඉතින් ඒතර ගොඩක් ස්පේස් ඕනේ අපිට කලවම් කරගන්න මේ දේවල් වලට. ඔයාලට මැටි භාජනයක හදන්න පුළුවන් නම් ඒකත් හොඳයි. ටිකක් හොඳට ඉඩ තියෙන එක ගන්න. මාත් කකුලු ඊට පස්සේ කෑලි වලට පොඩක් දෙකට කඩා ගත්තා. නැත්තම් ස්පේස් මදි කලවම් කරගන්න හොඳට. ඉතින් අපි මුලින්ම කරපිංචා තෙල් එකට එකතු කරමු. රත් වුණාම ඊළඟට රම්පේ, සුදු ලුණු ග්‍රේට් කරගත්ත, ඉඟුරුත් එකතු කරගන්න. ඒ ටික රන්වන් පාට වෙනකම් පොඩ්ඩක් පැද ගන්නයි ඕනේ. ඊළඟට රටලුණු ගෙඩියක් මම එකතු කරගන්නවා. අමු මිරිස් කරල් දෙකත් එකතු කරගන්නවා. තක්කාලි දැම්ම එකතු කරගන්න යන්නේ නැහැ. හරි දැන් මම මේකට කුරුඳු එකතු කරගන්නවා. මේකට මම කරාබු නැටිත් එකතු කරගන්නවා. ගොඩක් නෙමෙයි. 2-3ක් වගේ. ඊට පස්සේ හොඳට ඔක්කොම ටික කලවම් කරගන්න. ගින්දර අඩු කරලා තියාගන්න ලිපේ.
අපි ඊළඟට කහ කුඩු එකතු කරගන්නවා අවශ්‍ය ප්‍රමාණයට. ඊළඟට අපි මිරිස් කුඩු එකතු කරගන්නවා. මිරිස් කුඩු ගොඩක් එකතු කරනවා. ඔයාලා ගොඩක් ස්පයිසි විදියට කන්න කැමති නම් නැත්නම් අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. මද ගින්දරේ තමයි මතකයිනේ. මේ ටික අපි හදා ගන්න ඕනේ. හරි, අපි දැන් මස්කරි 3-5 ටීකුත් එකතු කරගන්නවා. දැන් අපි මුලින්ම කහ කුඩු, මිරිස් කුඩු, මස්කරි 3-5 ජාති 3ම එකතු කරා. දැන් අමු 3-5 ටිකක් එකතු කරගන්න. ඊට පස්සේ අපි එකතු කරගන්නේ ලුණු කුඩු. මේ හැමදේම ඔයගලන්ගේ අවශ්‍ය ප්‍රමාණයට අඩු වැඩි කරගන්න පුළුවන්. ඔයාලා හදන ප්‍රමාණයත් එක්ක. අපි ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. මේ ටික ඊට පස්සේ හොඳට කලවම් වෙන්න දෙන්න, මික්ස් වෙන්න දෙන්න. හොඳට මෙහෙම මික්ස් කරගත්තට පස්සේ අපිට පුළුවන් කකුලුව එකතු කරගන්න. අපිට මේක කෑලි දෙකට කපලා එකතු කරගන්නත් පුළුවන්. නැත්නම් ඉඳ මදි වෙනවා. and හොඳට උයා ගන්නත් ඒක ලේසි වෙනවා. මම මෙහෙම දැම්මට ටික වෙලාවක් ගිහිල්ලා මේකේ දෙකට මැදින් මේක කැඩුවා. ඊට පස්සේ හොඳට මේ අපි හදාගත්ත මික්ස්චර් එක ඒකට ඇබ්සෝබ් වෙන්න දෙන්න. ඊට පස්සේ අපි මුලින්ම කොහොමත් දිය කිරෙන් තමයි මේක හදාගන්නේ. ඊට පස්සේ තමයි මිටි කිර එකතු කරන්නේ. මේ තියෙන්නේ අපේ දිය කිරි එක. ඒක ටික ටික එකතු කරලා හොඳට මික්ස් කරන්න. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට කකුළු ටික පොඩ්ඩක් වැහෙන ප්‍රමාණයට වගේ දිය කිරි ටික එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ ඒකෙන් මුලින්ම තැම්බෙන්න දෙන්න මිනිත්තු 15ක් විතර. එච්චර ඕනෙත් නැහැ. ඔයගොල්ලන්ට ඒක තේරෙනවා උයනකොට. ඊට පස්සේ තමයි අපි මිටි කිරි ටික එකතු කරන්නේ. මේ ටික හොඳට මේ කලවම් කරගන්න. අපේ තක්කාලි කෑලි ටික ඔයාලට ඕන නම් මේ වෙලාවෙ එකතු කරගන්නත් පුළුවන්. නැත්නම් අන්තිමට මිටි කිරෙන් උයන වෙලාවට ඒ වෙලාවට එකතු කරගන්නත් පුළුවන්. මුලින්ම කොහොමත් එකතු කරගන්න එපා. දැන් මේක හොඳට වහලා තියන්න. දිය කිරෙන් තැම්බෙන්න. මෙන්න මේ වගේ තමයි දිය කිරෙන් තැම්බෙනකොට මම මෙන්න මේ වෙලාවේ තමයි කකුලුව කඩාගත්තේ දෙකට. මේ වෙලාවේ ටිකක් තැම්බිලක් නේ. එතකොට කඩා ගන්න අමාරු නෑ. මම එහෙම කරේ හොඳට තැම්බෙන්න. මොකද පොඩ්ඩක් ඉඩ මදි වගේ හිතුණ නිසා. ඔයාලට ලොකු භාජනයක් යූස් කරාම ඒක ඉෂුව එකක් වෙන්නේ නැහැ. දැන් දිය කිරින් මේ ටික තැම්බිලා ඇති වගේ හිතුණාට පස්සේ අපි මිටි කිරි ටික එකතු කරන්න ඕනේ. ඕගලන්ට අවශ්‍ය ප්‍රමාණයට මේ විදියට මිටි කිරි ටික එකතු කරගන්න පුළුවන්. ඕගලන්ට හොදි ගතිය වැඩි ඕන නම් එහෙම. ඊට පස්සේ හොඳට මික්ස් කරලා මිනිත්තු 10ක් විතර ඒක හොඳට තැම්බෙන්න දෙන්න.
ගින්දර ගොඩක් වැඩි කරන්න එපා. සාමාන්‍ය මද ගින්දරේ මේ ටික උයා ගන්න. ඉතින් ෆයිනලි මෙන්න මේ වගේ තමයි අපේ කකුලුව කරි එක ඇවිල්ලා තිබ්බේ. ලස්සන පාටක් එක්ක. ඉතින් අපි ඇත්තටම මේ කකුලුව කරි එක හැදුවේ නම් පාන් එක්ක කන්න. ඇත්තටම රසට තිබ්බා. ඔයාලට ඉතින් try කරලා බලන්න පුළුවන්. මොකද අපි කඩේකට ගිහිල්ලා රෙස්ටුරන්ට් එකකින් කකුලුව crabs එහෙම කන්න ගියොත් ලොකු කස්ටයක් වෙනවා. මොකද කොහොමත් කකුලුවන්ගේ price එක ටිකක් වැඩි. ටිකක් නෙමෙයි සමහර කාලවල හොඳටම වැඩි. ඉතින් ඔයාලට මේක try කරන්න පුළුවන් ගෙදරදී. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. So thanks for watching. Bye.